ආලෝක සංවේදී සෙන්සර් එක. අපි මේකට කියනවා LDR sensor එහෙම නැත්නම් ෆොටෝ සෙල් සෙන්සර් කියලා. සාමාන්‍යයෙන් ඔයාලගේ විදුලි බල්බ එකක් හෝ කිහිපයක් ඔයාලට මේ සෙන්සර් එක හරහා ඔටෝමැටිකලි රෑට ලයිට් එක ඔන් වෙලා උදේට ඔටෝමැටිකලි ඕෆ් වෙන විදිහට මේ සෙන්සර් එක පාවිච්චි කරලා හදාගන්න පුළුවන්. මම දැන් මේ ඉටි කොලයකින් වහන්නේ මේ සෙන්සර් එකට එළිය වැටෙන එක නවත්තන්න. ඒ කියන්නේ අඳුර ලබා දුන්නාට පස්සේ ඔයාලා දැන් දැක්කා විදුලි බල්බය ඔටෝමැටිකලි ඔන් වුණා. ඉතින් මේ විදිහට විදුලි බල්බ 6ක් 7ක් වුණත් LED විදුලි බල්බ දාගන්න පුළුවන්. ඉතින් මේකට ගෙදර කරන්ට් එකෙන් මේ සෙන්සර් එකට කරන්ට් එක දීලා සෙන්සර් එක හරහා තමයි විදුලි බල්බ එකට කරන්ට් එක දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලට එළිය පහළ ලයිට් කණුවක නැත්තම් ෂොප් එකක ඔයාලා හිටියත් නැතත් ඔටෝමැටිකලි මෙයා ඔන් ඔෆ් වෙන හින්දා ඔයාලා ඒ අදාළ ලොකේෂන් එකේ ඉන්න ඕනේ නෑ. ස්විච් එක ඔන් ඔෆ් කරන්න ඔයාලා යන්න ඕනේ නෑ. ඉතින් මේ සෙන්සර් එක රුපියල් 550ක් වගේ මුදලකට අපි මිලදී ගන්න පුළුවන්. ලංකාවේ ඕනම තැනකට අපි ඩෙලිවරි කරනවා දවස් දෙකක් වගේ ඇතුළතදී. කෑෂ් ඔන් ඩෙලිවරි සේවාව තියෙනවා. අයිටම් එක හම්බ වුණාට පස්සේ මුදල් දීලා ලබා ගන්න පුළුවන්. ඕඩර් එක දානවා නම් මේ පල්ලෙහා දිස් වෙන WhatsApp නම්බරයට ඔයාලගේ නමයි ඇඩ්‍රස් එකයි ටෙලිෆෝන් නම්බර් දෙකයි දාන්න. දවස් දෙකක් වගේ ඇතුළත අපි පාර්සල් එක ඔයාලට අතටම ලැබෙන්න සලස්වනවා. ඉතින් මෙන්න මේ විදිහට වයරින් ඩයග්‍රෑම් එක ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp එකෙන් ඕඩරේ දාන්න.